මේ කිඹුලාවැල. ඔව්, කිඹුලාවැල ඔව්. ආ. වැවේ කිඹුලන් සිටි. වැවේ කිඹුලන් සිටි ඔබේ දරුවා රැක බලා ගන්න. වැවේ කිඹුලන් සිටි ඔබේ දරුවා රැක බලා ගන්න. ගඟේ හිටියට ප්‍රශ්න නෑ. උන් ගඟේ ඉන්න ඕනේ. නෑ නෑ ඒක නෙමෙයිනේ බං. ඈ? වැවේ කිඹුලන් සිටි ඔබේ දරුවා රැක බලා ගන්න. ආ? වැවේ කිඹුලන් සිටි ඔබේ දරුවා රැක බලා ගන්න. එතකොට උදේට වැඩට යන ගමන් ළමයා වතුරට දාලා යනවා. ළමයා වැවට දාලා යන තියෙන කිඹුලා බලාගෙන ඉඳලා හවසට බාර දෙනවා. අර ඒක මට දැන් තේරෙන්නේ. ඩේ කෙයා එකක්. ඩේ කෙයා එක කිඹුලෙක් කරන්නේ. ඒක අර අර කිඹුලා ගහපු ඔය කිඹුලෙක් ගහපු බෝඩ් එකක් වෙන්න බැරිද? මටත් හිතෙන්නේ එහෙම. අනිවාර්යෙන් නගර සභාව එකා කිඹුලගෙන් ජරාවක් කරා. ඒ කියන්නේ ඌ බුෆේ එක වැවටම දාගන්න හදන්නේ. ගොඩට එන්නෙත් නැතුව කන්න හදාගත්ත සිස්ටම් එක. සිස්ටම් එක. හරිද? ඇත්තටම ඉතින් මචං මෙහෙමනේ ඕක දැකලා. ඔව්. හරිද? උඹ හිතනවද ලංකාවේ උන් මේ ළමයි ගඟට විසි නොකර ඉඳී කියලා? ඒ ජාතිය. පිටු දෙයක් ඔය බල්ලට වැන්දා නම් ඕක මොකක්ද?.